එතකොට දැන් අපි දකිනවා පහුගිය දින කිහිපයම ස්ටේජ් කරනවා. ස්ටේජ් වල නැගලා ඉවරලා බැනුම් ගන්නවා, ඕ ගාලා. මේ අනුන්ගේ සින්දු කියාගෙන ඒ වැඩේ මොකද්ද ඔයාලා ඇත්තට මේකෙන් බලාපොරොත්තු වෙන දේ? ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ අපි සපුමල් ප්‍රොඩක්ෂන් කියලා චැනල් එකක් පටන් ගත්තෙම සපුමල් ප්‍රොඩක්ෂන් නෙමෙයි චැනල් එක ඉස්සර නම ෂොපින් බෑග්. ෂොපින් බෑග් කියන්නේ අපි ටිම්බල් එක ටිකක් හදාගෙන ඩ්‍රම් සෙට් එකක් හදාගෙන සින්දු කියන්න තමයි අපි කියන්නේ. අපි වීඩියෝ එක පොඩ්ඩක් බලමු. අනිවාර්යෙන්. ඉතින් ඕක තමයි අපේ ආසාව පොඩි කාලේ ඉඳලම. ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් මම 7 8 ඉඳලා ලොකු ආසාවක් තිබ්බා.